හැමෝටම සුබ සන්ධ්‍යාවක් හැමෝටම රාත්‍රී කියලා වරන් ගන්න සාමාන්‍යයෙන් නේද? ටික වෙලාවක් තමයි අපිට කරන්න තියෙන්නේ කොමන්ට් එකක්. කමක් විතර ගියාදී කමක් නැහැ ප්‍රශ්න කරන්න. ඔයාලා මට උත්තර ලකුණු කරන්න ඕනේ, උත්තර දෙන්න ඕනේ. පුළුවන් විදිහට chat එකට උත්තර දාන්න. දන්නේවා. අනිත් ඒවා මම පේපර් එකත් එක්කලා සමහර තියරි පරණ ඒවා මතක් කරගෙන යනවා. ඒ අතරෙම ප්‍රශ්න කීපයක් කරන හැටි කතා කරනවා. ගණන් හදන්න තිබුණොත් ඒවා අපි හදමු. ඔය විදිහට මම ප්‍රශ්න කීපයක් අද ඔයාලත් එක්ක කතා කරනවා. ඊටු ටික ඊළඟට අපි පොඩි ටෙස්ට් පේපර් එකක් එක්කලා කරමු. ඔය විදිහට යමු. හරි. අපි පළවෙනි පාඩමේ ඉගෙන ගත්තේ තොරතුරු හා සංවේදන තාක්ෂණය කියන්නේ මොනවද කියලානේ. මොකක්ද කියන එක අර දක්වා ඒකෙදි දත්ත හා තොරතුරු වල වෙනස්කම් පිළිබඳව කතා කළා. ඉතින් දත්ත හා තොරතුරු වල තියෙන වෙනස්කම ඊටාම කෙටියෙන් කියන්න කිව්වොත් එහෙම කොයි වගේද කියන්න පුළුවන්. තමන්ට හිතෙන අදහසක් බලන්න ඉදිරිපත් කරන්න ඉන්න අයගෙන් අපි කතා කරමු. දත්ත තොරතුරු කිව්වහම මොකක්ද කියන්න පුළුවන්? තෙහාර, සරණ, සෙනාදි කවුරුද කියන්නේ? සෙනුක. ඔයාට හිතන හැටියට දත්ත සහ තොරතුරු අතර වෙනස මොකක්ද? හය වසරේ පන්තියක් හොයාගෙන උගන්වන්න ඕන. අම්මෝ උත්තර දෙනවා මම අහගෙන සමහර පන්තිවල මෙයාලා උත්තර දෙන්නේ නැහැ නේ. එක්කෝ 6 වසරේ ළමයින්ට මයික් ඔන් කරගන්න දැනෙනවා 10 වසරේට දැනෙන්නේ නැහැ. මල්ලි කෙනෙක් ඉන්නවා නම් කියලා ඔන් කරගන්න. නාගි කෙනෙක්. දත්ත සහ තොරතුරු අතර වෙනස බය වෙන්න දෙයක් නැහැ කියන්නේ. කවුද කියලා හොයන්නත් බෑ කිව්වට. කිසිම අදහසක් නැහැ. එහෙමද? වෙලා යනවා. ඉතින් මට දවසක මේ ප්‍රශ්නේ අහලා ඉන්න පුළුවන් ද මෙච්චර වෙලා හිටියා වගේ. අපි දත්ත තොරතුරු අතර වෙනස කතා කරද්දී වැදගත්ම දේ තමයි පුතේ තොරතුරු වල අපිට තේරෙන දෙයක් තියෙනවා. ඒ කියන්නේ තොරතුරු යමක් අවබෝධ කරගන්නවා. තොරතුරු අර්ථයක් සහිතයි. දත්ත වලට අර්ථයක් නැහැ. මූලික කරුණක් විතරයි අන්තර්ගත වෙන්නේ. මූලික මේ කරුණක් තියෙනවා. යම් දෙයක් පිළිබඳව දත්තයක් තියෙනවා. දත්ත කියලාම තමයි ඒකට වෙන සමාන පදයක් අපිට එහෙම කියන්න අමාරුයි. තොරතුරු වල අර්ථයක් තියෙනවා. තොරතුරු දත්ත ඇසුරෙන් නිර්මාණය වෙලා තියෙන්නේ. දත්ත එකතු වෙලා තමයි තොරතුරු හැදිලා තියෙන්නේ. තොරතුරු වල තියෙන අදහසක් අර්ථයක් දත්ත වල තියෙන්නේ යම් කරුණක්. ඒක තමයි මෙතන අපිට වෙනස ලියන්න පුළුවන්. තොරතුරු අර්ථාන්විතය. දත්ව අර්ථාන්විත නොවේ. ඒක විදියට. නැත්නම් මෙහෙම ලියන්න පුළුවන්. තොරතුරු දත්ත එකතු වීමෙන් දත්ත සකස් වීමෙන් සෑදී ඇත. ඔය වගේ අදහස් ලියුවේ හැකි නේද? පාට දක්වන්නේ රෝහලක රෝගීන් ඇතුළත් කිරීම සම්බන්ධව තබා ඇති සටහනකි. මේවා ගුණාත්මකද ප්‍රමාණාත්මකද කියලා අහනවා. නිවැරදිව ගලපන්න ඕනේ. එතකොට මේකේ ගණන් ටිකක් දීලා තියෙනවා. ඒ දත්ත ටිකක්. ඒ පළවෙනි එක මොකක්ද? කියන්නකො කවුරු හරි ඔන්න කොන් කරගෙන. පළවෙනි එක දත්තය. ඔව් ඒකේ මොන වර්ගෙද කියලා ඕනේ පුතේ අපිට දැන්. දත්ත තමයි තියෙන්නේ. ඒක ප්‍රමාණාත්මකද ගුණාත්මකද කියන එක තමයි වැඩිපුර බලාපොරොත්තු වෙන්නේ. ප්‍රමාණාත්මක. ප්‍රමාණාත්මක. very good. ප්‍රමාණාත්මක දත්ත. වාර්තා වූ මුළු රෝගීන් කරන 56කේ ගුඩාත්මක දත්තය. මුළු රෝගීන් කරන 56කේ ප්‍රමාණාත්මක දත්තය. ඒකත් ප්‍රමාණාත්මකයි නේද? මේක ඔක්කොම තියෙන්නේ එහෙම තමයි නේද? ඔක්කොම තියෙන ප්‍රමාණාත්මක දත්ත තමයි දැන්
ඒ ලිස්ට් එකේ දීලා තියෙන වල පොඩි අවුලක් තියෙනවානේ. ඩෙන්ගු මුළු ගණන ඩෙන්ගු වුණ මී වුණ සාමාන්‍ය වුණ. ඒ කියන්නේ ගණන් ටිකක් දීලා තියෙන්නේ. අපි අගයන් තියනවා නම් අනිවාර්යෙන් ඒවා ප්‍රමාණාත්මක වෙනවා. ඒතකොට අර දැන් මෙහෙමයි ඔය මී වුණ ඩෙන්ගු වුණ ඒ වගේ தත්ත්වයන් නම් ඒක ගුණාත්මකයි කියන්න පුළුවන් නමක්නේ. නමක් ගුණාත්මකයි. වර්ණයක් හැඩයක් පාටක් නේද? පාට කියන වර්ණම තමයි. හඬක් ඔය වගේ දේවල් අපිට කියන්න පුළුවන් ගුණාත්මකයි කියලා. ඒ වල අගයක් කියන්න බැරි හින්දා මෙතන තියෙන ගොඩක් ඒවා ගුණාත්මක වගේ තමයි පේන්නේ නේ. දත්ත ආදානයේ දත්ත සැකසීම දත්ත ප්‍රතිදානයේ තොරතුරු පද්ධතික ප්‍රධාන කාර්යයන් වෙනවා. ඔව් තොරතුරු පද්ධතිය කියන්නේ දත්ත ආදාන කරන ඒවා සැකසීම සහ ප්‍රතිදානය කිරීම යම්කිසි නිශ්චිත අවශ්‍යතාවයකට අනුව. එදිනෙදා ජීවිතයේදී අපට හමු වන එවන් තොරතුරු පද්ධති ගොඩක් තියෙනවා. උදාහරණ 3ක් අහනවා. ඉතින් උදාහරණයක් කියන්න අපි කතා කළා මේ වගේ බැලුවා. සාමාන්‍ය අපිට හම්බ වෙන තොරතුරු පද්ධති දත්ත සකස් කරලා තොරතුරු හදන ඒවා. ඉක්මනින් කතා කරොත් වේගින් ඉවර කළ හැකියි. දැන් මෙහෙමයි කරන්න තිබෙන්නේ මම වලට පේපර් එකක් දීලා ඩිස්කස් කරන්න තමයි තිබුණේ. ඒක මට පොඩ්ඩක් අමතක වුණා. මොකද හදිස්සිය වලට විභාගේ තියෙනවා කියන. වල කවදා IT දාලා තියෙන්නේ පුතේ? ඉස්කෝල වල. මෙහි කන්නංගරේ තමයි අනිත් තරණ මම දන්නේ. සෙන්ට්‍රල් එකට හුණුමුල්ලේ කන්නංගර සෙන්ට්‍රල් එකට යන ළමයි කියන්නේ වාර විභාගයක් දාලා තියෙනවනේ. IT කවද්ද දාලා තියෙන්නේ කියලා. එමුණොත් මට පේපර් එකක් වලට එවලා ඊට පස්සේ ඒක ඩිස්කස් කරන් යන්න පුළුවන්. පුතේ මේව උදාහරණ වෙන තොරතුරු පද්ධති වලට ATM යන්ත්‍ර ඊළඟට බාකෝඩ් රීඩර් QR කෝඩ් රීඩර් ඔය වගේ 19 කියන්නේ එතකොට ලබන සතියේ 15 අපිට හම්බ වෙනවා නේද? ඊට පස්සේ සතියේ සඳුදා. හොඳයි. එහෙනම් අපි මම පේපර් එකක් ඔයාලට දානවා. මේ පේපර් එක ඊට පස්සේ බලලා අපි සාකච්ඡා කරමු කොහොමද මොකද වෙන්න ඕනේ මොනවද ඔයාලගේ උත්තර වෙනස් වෙන්න ඕනේ කියලාත් බලමු. අපි දැන්ට මේක මම මෙහෙම කතා කරගෙන යනවා අද දවසේ. ඉතින් මේ තොරතුරු පද්ධති කියලා කියන්නේ පුතේ ATM යන්ත්‍ර ඔය වගේ ඒවා. ඒවට උදාහරණ තුනක් ලියන්න. එදිනෙදා පරිගණක භාවිතා කරන අවස්ථා මොනවා හරි දකින්න ඒවා ටිකක් ලියන්න පුළුවන්. දුම් පරීක්ෂණ මධ්‍යස්ථානවල තියෙන ඒවා පරිගණක භාවිතා කරලා දුම් පරීක්ෂණ වාර්තා හදලා දෙනවා, තොරතුරු හදලා දෙනවා. ඊළඟට ATM යන්ත්‍ර වලින් ඒ ගණන් හදලා දෙනවා. තවත් එතන කඩවල වල තියෙන මැෂින් ගැන කියන්න පුළුවන්. බස් ටිකට් කඩන එක ගැන කියන්න පුළුවන්. ඔය ඔක්කොම තොරතුරු පද්ධති තමයි. ගුණාත්මක තොරතුරක ලක්ෂණ තුනක් නම් කරන්න කියලා අහලා තිනවා. ගුණාත්මක තොරතුරක් කියලා කියන්නේ ප්‍රමාණාත්මක නැති එකක් නේ. ඒකේ තියෙන්නේ යම්කිසි අදහසක් තියෙන්නේ. මේ ගුණාත්මක අදහසක්මයි තියෙන්නේ. සංඛ්‍යාත්මක අගයක් පෙන්වන්නේ නැහැ. ඒතර ගුණාත්මක තොරතුරක් කියලා කියද්දී මේකේ බලාපොරොත්තු වෙන්නේ මම ගුණාත්මක දත්තත් එක්ක පැටලව ගත්තා. සෝරි කලබල වුණා නේද? ගුණාත්මක තොරතුරක ලක්ෂණ කියලා අහලා තියෙන පුතේ අර අපි කතා කළා නිවැරදි වෙන්න ඕන කාලීන වෙන්න ඕන කියලා ලක්ෂණ 7ක් 8ක් කතා කළේ. අදාළ බව රයිට් ඒවා ටික අදාළ බව නිවැරදි බව කාලීන බව ඔය ටික තමයි නේද ගුණාත්මක වෙන්නේ තොරතුරක. ක්වොලිටි එක වැඩි වෙන්නේ නිශ්චිත කාලයට ලැබීම අර්ථයක් සහිත වීම පිරිවැයාම වැඩි කුඩ ඔය වගේ ඒවා. ඒ ටික තමයි ගුණාත්මක වෙන්නේ තොරතුරක් හේතු වෙන කාරණා. ඊළඟට ශේෂ්ත්‍ර ගැන අහලා තිනවා. තොරතුරු තාක්ෂණයේ භාවිතා වන ශේෂ්ත්‍ර යෙදවුම් බලන්න මේවට කියන්නකො අදහස් BCD EF GH වලට ගැලපෙනවා. රාජ්‍ය කිව්වා අපි කීපයක් කතා කළා. ඔයාලා හෙව්වා කරුණු අධ්‍යාපන ශේෂ්ත්‍රය තව සෞඛ්‍ය ප්‍රවාහන තොරතුරු සංනිවේදන ප්‍රවාහන තොරතුරු සංනිවේදන හරි ඊළඟට විනෝදාස්වාදයක් ඕනනම් ගන්න පුළුවන් ඒකත් එක ශේෂ්ත්‍රයක් විනෝදේ ව්‍යාපාර රාජ්‍ය මේකේ දීලා තියෙනවා. ඒකට ඒ වගේ ඒවා කීපයක් තමයි ඒකේ කොමතක තියෙන්නේ අදහසක් තිබ්බනම් ඇති. ඊළඟට මේකේ කියනවා මෙහෙම මේ ඊ රාජ්‍ය සම්බන්ධය යටතේ ඊ රාජ්‍යය සහ මේ විද්‍යුත් දැන් මේ දවස්වල ගොඩක් තියෙනවනේ ඊ රාජ්‍ය ඒවා. ඒව යටතේ මේ පුරවැසියන්ට හා ව්‍යාපාරවලට ලබාගත හැකි සේවාවන් දෙකක් බැගින් නම් කරන්න කියලා කියනවා.
පුරවැසියන්ට ලබා ගන්න පුළුවන් හා ව්‍යාපාරවලට ලබා ගන්න පුළුවන් සේවාවන්. මම මේවල වීඩියෝස් එහෙම වලට පෙන්නුවා. ඒකට ගිහිල්ලා මොනවද? එතකොට මේ 1990 කියන්නේ 1990 කියන්නේ ඒකත් එක්තරා විදිහක මේ ඊ රාජ්‍ය පුරවැසියන්ට දෙන සේවාවක් තමයි. ඊට අමතරව අපි පාවිච්චි කරනවා 911ද මොකද්ද මේ රාජ්‍ය බිහිදොර කියලා එකක් එහෙම තියෙන්නේ. ඒක පාවිච්චි කරනවා නේද? ඒතර පුරවැසියන්ට රජයේ තොරතුරු හොයාගන්න පුළුවන් සේවාවන් ගොඩක් තියෙනවා. ඒව ගන්න පුළුවන් ව්‍යාපාර වලට ව්‍යාපාර ලියාපදිංචි කරන්න පුළුවන් ව්‍යාපාර නාම ලියාපදිංචි මම ඒවා දවස්වල පෙන්නුවා. registration of company ROC ලංකා ROC කියලා තියෙනවා මේ. ඒකට ව්‍යාපාර ලියාපදිංචි කරන්න භාවිතා කරන ඒවා. ඊළඟට මේ වල ගිණුම් සම්බන්ධ දේවල් වෙන්න පුළුවන්, ණය ලබා ගැනීම සම්බන්ධ දේවල් වෙන්න පුළුවන්. මේක තමයි ROC කියලා කියන්නේ registration of company government.lk. ඒතකොට අපි ලංකාවේ රජයේ මොකක් හරි කම්පැනියක් රෙජිස්ටර් කරනවා නම් ව්‍යාපාරයක් අපිට මේ වගේ වෙබ් අඩවි හරහා මේ වැඩේ කරගන්න පුළුවන්. ඒවා ව්‍යාපාර වලට දීලා තියෙන සේවාවන්. ඊළඟට ඔය මේ ගිණුම් සම්බන්ධ තොරතුරු දැන් ඔය සමහරලාට කොටස් වෙනදපොළ ෂෙයා මාකට් වලට සම්බන්ධ දේවල් එක්කලා සම්බන්ධ වෙන්න තියෙන හැකියාව. ඔය වගේ දේවල් තියෙනවා මේකත් එක්කලා අපිට කතා කරන්න පුළුවන්. ගොඩක් තියෙනවා ඉතින්. වර්තමාන වසංගත තත්ත්වයේ හැම අධ්‍යාපනය කටයුතු අඛණ්ඩව කරගෙන යාම සඳහා ඔබ විසින් තොරතුරු සංවේදන තාක්ෂණය උදව් කරගත් අවස්ථා 3ක් ලියන්න කියලා කිව්වා. තුරස්ති ගිණුම් ගැන ලියන්න පුළුවන් ඔයාලට. මේ කියන මේ ටෙලිකොන්ෆරන්සින් එහෙම නැත්නම් මේ මාර්ගගත අධ්‍යාපනය කරන්න පුළුවන් වීඩියෝ සම්මන්ත්‍රණ භාවිතා කරලා. නේද? තව අපිට අධ්‍යාපනික මේ වෙබ් අඩවි ගවේෂණය කරන්න පුළුවන්. ඔය දැන් ඔය යන්නේ ටීවී කැඩ් එහෙම යන්නේ නේද? මේ වෙබ් අඩවි මෙහෙමයි කියලා. ඒ වගේව භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව CD සහ වෙනත් සංයුක්ත දරි කියලා කියනවා. අපි ඒවල තියෙන ගිණුම් ආධාරක භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ WhatsApp වගේ ඒව භාවිතා කරන්නත් පුළුවන් නේද? ඒවට අපි කියනවා මේ short message services කියලා කියනවා. තව විදිහකට instant message කියලා කියනවා. IM instant message services ඒව භාවිතා කරන්න පුළුවන්. ඒවා ගොඩක් තියෙනවා. මේ IM කිව්වහම ඔය අපි කතා කරන WhatsApp විතරක් නෙමෙයි මේ සෙට් එකම instant messaging මේ Telegram වල දන්නවනේ දැන් මේවා ඔක්කොම නේද? Berry ඊළඟට WhatsApp මේ Hangout ගොඩක් ඒවා තියෙනවා. WeChat Skype Kit BPM BlackBerry වල තියෙන්නේ. Hangouts Messenger WhatsApp Viber මේ වගේ ලොකු සෙට් එකක් තියෙනවා. මේවා පාවිච්චි කරන්න පුළුවන්. මේවා කියන්නේ IM එහෙම නැත්නම් instant messaging කියලා කියන්නේ. ඒ වගේ ඒවා පාවිච්චි කරන්න පුළුවන් අපිට. උදව් කරගත අවස්ථා 3ක් ඕනෑ තරම් කියන්න පුළුවන් නේද? ඉගෙනුම් කළමනාකරණ පද්ධතියකින් ශිෂ්‍යයාට ලබාගත හැකි පහසුකම් 3ක් හා ගුරුවරයාට ලබාගත හැකි පහසුකම් 2ක් සඳහන් කරන්න. ඉගෙනුම් කළමනාකරණ පද්ධතියක් කියලා කියද්දී පුතේ මේකේ ඒක තමයි ඒ දවස්වල කියලා දුන්න අනිවාර්යයෙන්ම ඉගෙනුම් කළමනාකරණ පද්ධතියකදී ගුරුවරයාට ශිෂ්‍යයන්ට ලියාපදිංචි වෙලා එයාලගේ වැඩ කරන්න පුළුවන්. ගුරුවරුන්ට පුළුවන් ඒක වෙනම අනිත් පැත්තෙන් ඉඳලා අධ්‍යයනය කරලා බලන්න. එතකොට එයාලගේ ලකුණු සම්බන්ධව ඒ සියල්ලක්ම ඉගෙනුම් කළමනාකරණ පද්ධතිය හරහා ලේසියෙන් මේ අරගන්න පුළුවන්. බලා ගන්න පුළුවන්. දැන් ওই Moodle කියන්නේ හොඳ ඉගෙනුම් කළමනාකරණ පද්ධතියක්. ඊතක්සලාව තියෙනව නේද? අනේ ඊතක්සලාව තියෙන්නේ ඉගෙනුම් කළමනාකරණ පද්ධතියක දාලා තමයි. ඒක ටිකක් පිරිවැය අධික සේවාවක් මේ වගේ ඉගෙනුම් කළමනාකරණ පද්ධතියක් පවත්වාගෙන යනවා කියන එක. දැන් මේකේ තියෙනවා සියලු විෂයන් තොරතුරු සංවේදන තාක්ෂණය. ඔහොම අපි ගියාම මේකේ ඔයාලට පුළුවන් ගිණුමක් හදලා ඕන්න මෙතන ලියාපදිංචි වෙන්න ඉස්සෙල්ලාම. ඔබ දැන් භාවිතා කරන අමුත්තංග ප්‍රවේශයනේ. ඔයාලට ඕන්න මේකට ලොගින් වෙලා පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේකට අදාළ ක්‍රියාකාරකම් දැන් තියෙන පළවෙනි පාඩමට අදාළ ඒවා
ඒකේ තියෙන වීඩියෝ වැඩසටහන් තියෙනවා, රේඩියෝ පාඨමාලා තියෙනවා, වීඩියෝ පාඩම් තියෙනවා. ඒකේ ක්‍රියාකාරකම් තියෙනවා, බහුවර්ණ ප්‍රශ්න අහපුවා තියෙනවා මේ වගේ. ඉතින් තනියම අධ්‍යයනයන් වල නිරත වෙන්න පුළුවන්. ඊට පස්සේ මම ගුරුවරුන්ට මේ ඊතක්සලාවේ කියනවා අපිට ඔයාලගේ දැනුම බලන්න පුළුවන් මට්ටම් හදලා නැහැ. මේක මේ විදිහට ප්‍රශ්න අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් මේ ඉගෙනුම් කළමනාකරණ පද්ධතියත් එක්කලා සමහර තැන්වල අපිට හම්බ වෙනවා විද්‍යුත් මාධ්‍ය හදනවා. අපි ඒකට කියනවා මේ ස්මාර්ට් ටෙක්ස්ට් බුක් අපිට ඒක නම හොයාගන්න බැරුව මං හිතුවේ මේ වගේ ඒවත් හදනවා සමහර තැන්වලදී. එතකොට මේක මම කෙලින්ම මේ වෙබ් එකෙන් ලොන්ච් වෙලා පාවිච්චි කරන්නම්. මේකත් එක්තරා විදිහක ඉගෙනුම් කළමනාකරණ පද්ධති වගේ ඒවා තමයි. මේ වගේ ඒවාත් ඔයාලට මම මේකේ ඉගෙනුමක් නොකර මෙතනින් ප්‍රවේශ වෙලා ඔයාලට පෙන්නන්නම්. මේක ඇවිල්ලා ඔයාලගේ පෙළ පොත තියෙන්නේ 10 11 වසරට අදාළ. එතකොට ඒකේ පාඩම් මාලාව එන්නේ නෑ නේද? තාම එක්ක ලෝඩ් දුන්නේ නැතුවද? මේක දැන් මේකේ ප්‍රශ්නයක් අහලා තියෙන මේ ක්වෙස්චන් එක පේපර් එකක් දීලා තියෙන්නේ. මේක අපිට මෙහෙම ටික් කර කර හොයන්න යන්න පුළුවන්. ජලයේ සෝඩියම් ක්ලෝරයිඩ් දාවනේ කාබන් ඉලෙක්ට්‍රෝඩ් වදා විද්‍යුත් විච්ඡේදනය කිරීමෙන් ඇනෝඩ් ඇසලින් පිටවන වායුව මින් කුමක්ද? මේ වගේ මෙහෙම ඉස්සරහට ගිය හැකි. ඉතින් මේකේ ප්‍රශ්න 40ක් තියෙනවා. ඒ ප්‍රශ්න 40 කරලා අපිට ඕන නම් මේකේ ලකුණු බලන්න පුළුවන්. සෙරියෝඩෝසන සයිඩ් බිත් කරන්නේ. පාසක් කොමන ශක්ති පරිවර්තනයක් සිදු වේද? ඔය වගේ. ඉතින් මම මේකෙන් ඉවත් වෙන්නම් මෙතනින්. එකඟයි. එතකොට මම දාපු එකට තියෙන ලකුණු මම දැන් 4යි කළේ. ඒකේ ලකුණු ටික හරි වැරදි ඔහම පෙන්නනවා. ඒකේ ලකුණු ඒවට අදාළ ලකුණුත් එක්කලා. මේ ලකුණු මම 5යි කියලා මුල් ලකුණු. ඉතින් මේ වගේ ඒවාත් අපිට පාවිච්චි කරා. ඒක ඊට ඔයාලා මේ විදිහට පාවිච්චි කරලා තියෙනවද දන්නේ නැහැ. ඔච්චර ඉන්ටර්නෙට් පාවිච්චි කරද්දි මේක ලංකාවේ තියෙන්නේ ස්මාර්ට් ටෙක්ස්ට් බුක්. ස්මාර්ට් ටෙක්ස්ට් බුක් එක මේක රෙජිස්ටර් වුණොත් එහෙනම් මේක ඩවුන්ලෝඩ් කරා නම් ඔයාලේ කම්පියුටර් එකට කිසිම ගැටලුවක් නැතුව මේක හොඳට පාවිච්චි කරලා. මෙතන තියෙනවා පාඩම් ටික ඔක්කොම පාඩම් මාලාව, විද්‍යාව පාඩම් ටික. ඒවට අදාළ හොඳ ලස්සනට හදලා තියෙනවා. ඉලෙක්ට්‍රොනික විද්‍යාව වල තාම හැරි කරලා නැහැනේ. ප්‍රභා සංශ්ලේෂණයේ ජීවී පටක වගේනේ කරන්නේ නැත්නම් සාක පටක, සත්ත්ව පටක, සම්බන්ධක පටක ඒවට ගිහිල්ලා දැනුම් පරීක්ෂා කරන්න, පාඩම් අධ්‍යයනය කරන්න මේ වගේ ඒවා භාවිතා කරන්න පුළුවන් මේ වගේ ක්‍රම. හොඳද? ඒවත් ඔයාලට මෙතනදී ඕන නම් දාන්න තිබුණා. මේ පහසුකම් වල මේවත් එක්තරා විදිහක අර ගුරුවරයාටත් ඕන මේ මාධ්‍ය භාවිතා කරන්න පුළුවන් කියන එක ඉගෙනුම් ක්‍රියාවලිය තුළ මේ වගේ ඒවා ගලපලා ලියන්න. ඉතින් ඒවා ඔයාලා ලියන විදිහ අනුව තමයි තීරණය වෙන්නේ. හොඳද? ඊළඟට ඉගෙනුම් කළමනාකරන ඒක අපි කළා 7 වෙනි එක මේ වන විට රෝග හඳුනා ගැනීම සඳහා සෞඛ්‍ය ශාස්ත්‍රයේ නවීන තාක්ෂණික යන්ත්‍ර භාවිතා කරනවා. කාර්ය නිවැරදිව ගලපන්න කියලා කියනවා. මේක දීලා තියෙනවා. දන්නේ ඒවා කියන්න බලන්න. චුම්බක අනුනාද මුහුර්තන MRI එකකින් අපි කරන්නේ මොලේ ඒව ගන්න එක. ECG ගන්න එක නම් දන්නවා විද්‍යුත් තන්තුර එකනේ. ඒකදී මේ හද ගැස්ම වගේ ඒවා බලන්නේ. ECG හෘද රෝග පිළිගැන්වීමේ යන්ත්‍රය. ඒකෙත් බලන්න නම් හදවත් ඒවාම තමයි. EEG එක මොලේ
විද්‍යුත් සංඥා පිළිබඳව බලන්නේ. MRI එකත් මොලේ සංඥා පිළිබඳව තමයි පරීක්ෂා කරන්නේ. මේක කාර්ය දීලා තියෙනවා පහළ මේ ලිස්ට් එකේ. ඒතර අපිට තියෙන්නේ ගලපන්න විතරයි බලමු. හෘදයේ ක්‍රියාකාරීත්වයේ පරිගණක තිරයක දැක්වීම. මේක තමයි හෘද රෝග තිර ගැන්වීම කියලා කියන්නේ. හෘද රෝග තිර ගැන්වීමේ යන්ත්‍රය. හෘදයේ ක්‍රියාකාරීත්වයේ පරිගණක තිරයක දැක්වීම. මොලේ ක්‍රියාකාරීත්වය සටහන් කිරීම B. ඒවා දෙකක් එනවා මෙතන මේ EEG එක තමයි වැඩිපුර පාවිච්චි කරන්නේ නම්. මම බලමු තව එකකට මැච් වෙනවා තියෙද කියලා. හෘද ස්පන්දනය නිරීක්ෂණය කිරීම ECG වලදී පාවිච්චි කරන්නේ නේද? කියන්නේ C එන්නේ මේකට. ශරීරයේ අභ්‍යන්තර කොටස් වෙන වෙන වශයෙන් ත්‍රිමාන ලෙස රූපගත කිරීම. අපිට වෙන වෙන ලෙස ත්‍රිමාන විදිහට රූපගත කිරීම අපිට ඕන නම් මේ MRI එක පාවිච්චි කරන්න පුළුවන්. අනේ මේකෙදී අපිට ගන්න වෙන්නේ CAT යන්ත්‍රය. සවිස්තරාත්මක රූප සටහන් ලබා ගැනීමේදී තමයි MRI පාවිච්චි කරන්නේ. ඒක පොඩ්ඩක් බලමු නම් පැහැදිලි කරගන්න. මේකෙදී මේ දෙක ටිකක් එක වගේ වැඩ කරන්නේ. ඒක නිසා මම මෙහෙම සර්ච් කළා MRI ROS CAT කියලා ගත්තේ. අර සවිස්තර රූප ගද්දී අපි පාවිච්චි කරන්නේ දැන් මේ දෙකම බැලුව බැලනටත් එක වගේ. එකක් මැග්නටික් රේ වලින් යන්නේ අනික එක්ස්රේ වලින් යන්නේ. මේක මේ චුම්බක අණු මුක්ත යන්ත්‍රය කියලා කියන්නේ. ඔයාලා පෙඩියට මම චිත්‍රපටි වල තියෙනවා ඔය මේ ඒක ඔන් කරාම මේ යකඩ මිනිස්සයා ගිහිල්ලා ඇලෙනවා මේකේ ලොකු මැග්නටික් මේ සාමාන්‍යයෙන් ඔය MIR එකක් කරන්න යන්න බෑ අපිට. පොඩි හරි යකඩ කෑල්ලක් ඇඟේ තියෙනවා නම් කොහේ හරි කොහොම මේ තියෙන යකඩ කොටස් ගලවල යන්න ඕනේ මැෂින් එක ඇතුළට නැත්නම් කඩාගෙන යනවා. ඒක එළියට මැෂින් එකට ඇදලා යන්න පුළුවන් විශාල විද්‍යුත් චුම්බක මේකක් හදනවා මේ ශේෂ්ත්‍රය. මේ තියෙන එක වීඩියෝස් දෙක බැලු බැලමට ටිකක් එක වගේ තමයි මේ දෙකම පේන්නේ. MRI එකයි ඒකේ රේඩියේෂන් නැහැ. මේක දාලා තියෙනවා. මේකේ මේ යූස් රේඩියේෂන් මේ කියන එක්ස්රේ කිරණ පාවිච්චි කරනවා. අරකේ මේ චුම්බක ශේෂ්ත්‍රයක් තියෙනවා. මේකම ෂේප් දෙක නම් දෙකම ඩෝනට් ෂේප් කියලා කියන්නේ. මේකට ටර්නින් එක ෂේප් එකක් තියෙන එක දෙක නම් ලොකු දෙයක් නෙමෙයි. 5 minutes වලින් විතර ගන්න පුළුවන් මේකේදී නම් විනාඩි 30ක් විතර වගේ විතර යන්න පුළුවන් MIR වල. Good for seeing organs and details. මේක ඩීටේල්ස් මේකේ මේ soft tissue වගේ ඒවා පව බලන්න පුළුවන්. මේ image දෙකේ බලද්දී එකම layer එකක් මේ image දෙකෙන් අරන් තියෙන්නේ. එකක් මේ CT scan එකක් මේ පැත්තේ තියෙන්නේ. අනිත් පැත්තේ තියෙන්නේ MRI එකක්. CT එක තමයි CAT කියලා කියන්නේ. එතකොට අපිට සවිස්තර රූප ගන්න පුළුවන් වෙන්නේ සවිස්තරාත්මක රූප කොටසක් රූප සටහන් ලබා ගන්න. අපි පාවිච්චි කරන්නේ මේ MRI එක නේද? ත්‍රිමාන රූප ගන්න 3D ගන්න CT ස්කෑන් වලින් තමයි මට මතක හැටියට ඔයාලට තව එක සර්ච් කරන්න පුළුවන් වැඩිපුර හොයන්න. ඊළඟට මේ මෙන්න මේ අදහස් පිළිබඳව කෙටියෙන් හඳුන්වන්න කියලා කියනවා දුරස්ථ සෞඛ්‍ය උවටැන්. දුරස්ථ සෞඛ්‍ය උවටැන් කියලා කියන්නේ අපි දුරස්ථව ඉඳලා වෛද්‍යවරුන් හෝ වෙනත් නියෝජිතයන් භාවිතා කරලා ලබා දෙන ප්‍රතිකාර. මේකදී දැන් මේ දවස්වල ඔන්න කරනවා ඒ කොරෝනාත් එක්කලා ගෙවල් වල ඉඳලා අර උවටැන් කරනවා කියලා ක්‍රමයක් පාවිච්චි කරනවා කියලා. මේක දැන් කොයි වගේ දුරට සාර්ථකයිද කියන්නේ මම හරියටම දන්නේ නැහැ. ඒ ආකාරයත් පිළිබඳව. ඉතින් එහෙම වෛද්‍යවරු භාවිතා කරලා දුරස්ථ සෞඛ්‍ය උවටැන් සිද්ධ කරන්න පුළුවන් කියලා කියනවා. දුර ඉඳලා කරන ප්‍රතිකාර. ඒතකොට ළඟට යන්නේ නැතුව. නිවසේ සිට අධීක්ෂණය ආයක මේ දවස්වල යන්නේ දුර සෞඛ්‍ය උවටැන් වල අනිත් එක තමයි නිවසේ සිට අධීක්ෂණය කියන්නේ. නිවසේ රඳවලා අධීක්ෂණය කරන එක. ඒක එකක් එහෙම අනික මේ එයාලට වෙනම උපකරණ සම්බන්ධ කරලා තෝරනම් බලන්න පුළුවන්. දැන් අරකෙදි නම් එහෙම උපකරණ සම්බන්ධ කිරීමක් ගැන කියන්නේ නැහැ. නිකම්ම මේ කෝල් වලින් හදිස්සියක් වුණොත් කතා කරන්න කියලා විතරයි කියලා තියෙන්නේ. මේකෙදි අපිට ඕන ඒද මේ
ස්කෑනර්ස් හයි කරලා ඒවා අධීක්ෂණය කරන්නත් පුළුවන්. කාලගුණ මිනිුම් ඇත සොයන්කය කුම්පාලන කුමිනාස් කෘෂිකර්මාන්තයේ යෙදවීමට උදාහරණ දෙකක්ලු මීට අමතරව යොදා ගන්නා වෙනත් යන්ත්‍ර දෙකක් නම් කරගෙන අපිට පාවිච්චි කරන්න පුළුවන් තව යන්ත්‍ර දෙකක් කියන්න බලන්න කෘෂිකර්මාන්තයේදී. කාලගුණ මිනිුම් යන්ත්‍රයි කුමි පාලන යන්ත්‍රය වලට අමතරව. සරණ කාලගුණ මිනිුම් යන්ත්‍රය ස්වයංක්‍රීය කෘමි පාලන යන්ත්‍ර වලට අමතරව තවත් කරන්න පුළුවන් යන්ත්‍ර දෙකක් අහන්න. මේකේ මේම ඔක්කොම නම් මැකනිසම් එකක් තියෙන නමුත් එහෙම නැතුව සෙන්සර්ස් තියෙන හාවස්ටිං මැෂින් තියෙනවා මම අර වීඩියෝ එකක් කරලා කලින් දවසේ පෙන්නුවා අස්වනු නෙලීමේ යන්ත්‍ර තියෙනවා ඊළඟට මේ මොනවද වල් මර්දන යන්ත්‍ර තියෙනවා රොබෝ යන්ත්‍ර තියෙනවා ලේසර් වලින් පුච්චනවා පෙන්වන්නේ මම වීඩියෝස් වලට පෙන්නුවා ලේසර් බීම් එකකින් පුච්චලා දානවා ඊළඟට මේකේ තියෙන්නේ මේ ඒක මේ රේඩියෝ ෆ්‍රීකවන්සි එකෙන් ගන්න පුළුවන් මේ වාසි දෙකක් ප්‍රයෝජන දෙකක් අහලා තියෙන්නේ ඊළඟට බැංක් ඒකෙදී අර අපිට සත්තු අඳුන ගන්න ඒවා මේ ටික ඔක්කොටම වීඩියෝස් පෙන්වනවා මේවා ලියන්න පුළුවන් ඔයාලා උත්තර දෙන්නේ නැහැනේ කතා කරන්න සාකච්ඡාවක් කියන්නේ නිකන් බලාගෙන ඉන්නවද දාලා තියනවද දන්නෙත් නැහැ විදුලි සංඥා උපකරණ ලබා ගන්න පුළුවන් සත්තු අඳුන ගන්න පුළුවන් දුරස්තව කල්තියාම පහසුවෙන් සත්තුන් අඳුන ගන්න පුළුවන්කම තියෙනවා ඔය වගේ දේවල් තමයි ලියන්නේ බැංකු හරහා අපිට දුරස්තව ඉඳලා ගනුදෙනු කරන්න පුළුවන් වඩා කාර්යක්ෂම ඕනෑම වෙලාවක ගනුදෙනු කරන්න පුළුවන් ඒක මාර්ගගත සාප්පුවලදී වාසියක් විදිහට ලියන්න පුළුවන් මාර්ගගත සාප්පුවකදී අපිට බඩු ගොඩාක් එන කඩවල වල කාලය ගාස්තු කරන්නේ නැතුව භාණ්ඩ හොයන්න පුළුවන් ඒක අවාසිත් තියෙනවා අවාසි තමයි අපිට නිශ්චිතව හරියටම මේකේ පිරිවිතර වලට අදාළ භාණ්ඩ ලැබෙයිද කියලා අවිශ්වාස වෙන්න පුළුවන් මාර්ග තදබදය මේකෙදි ගමනාගමන සඳහා අපිට මේ ස්වයංක්‍රීය ට්‍රැෆික් කන්ට්‍රෝල් සිස්ටම් පාවිච්චි කරන්න පුළුවන් කියන එක. ඊළඟට මම එනවා මෙතෙන්ට පරිගණකයේ පරිණාමය කියන කොටසට ගණනය පහසු කිරීම සඳහා මුලින්ම නිපදවූ උපකරණය කුමක් මේ පහසු කිරීම සඳහා මුලින්ම නිපදවූ උපකරණය මොකක්ද අපි දන්නේ නැහැ මොකක්ද ඉතිහාසයේ පොඩි කාලේ අපි ඉස්කෝලේ යද්දි ඉගෙන ගත්ත ඒ වගේ එකක් ගණකලම් මේ ගණන් කරාම එහෙම නැත්නම් ඇබකස් එක කියලා කිව්වේ ඇබකස් එක වගේ එකක් තමයි මේ තියෙන්නේ ඇබකස් එක බ්ලේස් පැස්කල් හැදුවේ පැස්කල් අයින් උපකරණය කියලා කියනවා. ඒක මුල්ම කැල්කියුලේටර් එහෙම නැත්නම් ගණක යන්ත්‍රය කියලා හඳුන්වනවා. යාන්ත්‍රික පරිගණකය කියලා හඳුන්වනවා. බලමු. ගණක යන්ත්‍රය ලෙසත් හඳුන්වනවා. සිදුරුපත් ක්‍රමය හොයාගත්තේ ජෝසප් ජැක්වාඩ් විසින්. ජෝසප් ජැක්වාඩ් නේද? සිදුරුපත් ක්‍රමය වැඩි දියුණු කර සිදුරුපත් ක්‍රමය හරහා තමයි ඒක හදන්නේ. ඒක ඊට පස්සේ ඇනලිටිකල් එන්ජින් එක නම් ඒකෙත් එච්චර අදාළ නැහැ හැබැයි. චාල්ස් බැබේජ් විසින් ඩිෆරන්ස් එන්ජින් එකේදී දත්ත තැන්පත් කරන්න හදලා තිබුණේ නැහැ. ඇනලිටිකල් එන්ජින් එක හදන්නේ. එතුමා චාල්ස් බැබේජ් පරිගණකයේ පියා ලෙස හඳුන්වන්නේ ආදාන ප්‍රතිදාන ගබඩා සැකසුම් යන පරිගණකයේ මූලික සංකල්පය ලොවට හඳුන්වා දීපු හින්දා කියලා තමයි කියන්නේ.
ඇඩා ඔගස්ටා ලෝලේස් ගැන ඉස්සල්ලාම පරිගණක ක්‍රමලේඛනයක් නිර්මාණය කරපු ක්‍රම ලේඛිකාව බවට පත් වෙනවා. මේකෙත් වගුවක් දීලා තියෙනවා. ඒකේ අර වගේම පරම්පරාව අනුව පුරවන්න පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි පරම්පරාව අනුව මූලික ලක්ෂණ සහ ඒවල වෙනස් වීම අන්න පරම්පරා ටික මතක තියෙන්න ඕනේ. රෙත්ත කනල මෙතෙන්ට එන ට්‍රාන්සිස්ටර් සංග්‍රහිත පරිපථ තුන්වෙනි එකට හතරවෙනි එකට සුද්‍ර සකසන පස්වෙනි එකට කෘත්‍රිම බුද්ධිය. මොනවාද ආයි පාරක් රෙත්ත කනල ඊළඟ ට්‍රාන්සිස්ටර් සංග්‍රහිත පරිපථ නැත්නම් අනුකලිත පරිපථ ඊට පස්සේ සුද්‍ර සකසන අන්තිමට කෘත්‍රිම බුද්ධිය. very large scale IC ultra large scale IC කියන ඒවා. මේ හැම එකම හොඳ ලක්ෂණ මේ හැම මේවා එන්න එන්න අඩු වෙනවා. මේ කියන ලක්ෂණ නරක ඒවා අඩු වෙනවා හොඳ ඒවා වැඩි වෙනවා. ඉදිරි පරිභෝජන ඉන්න අඩු වෙනවා. ඔය වගේ දේවල්. මේවා ගැන ගොඩක් අහන්න ඉතිහාසය ගැන. සාමාන්‍ය ලක්ෂණ කීයක් විතර ලියන්න දෙන්නේ? ලක්ෂණ දෙකක් විතර ලියාපුවාම ඇති. ඒ කියන්නේ ඒකේ පුතේ අපිට ලියන්න ඉන්නේ නැහැ. අපිට අපෙන් ඒක අහන්නේ ලක්ෂණ කීපයක් දීලා සංසන්දනය කරන්න. ඒක මතක තියාගන්න අනිවාර්යෙන් පරම්පරාව ඉස්සරහට යද්දී හොඳ ලක්ෂණ වැඩි වෙලා නරක ලක්ෂණ අඩු වෙනවා කියන එක. ඒතොර හිතාද්දි තේරෙනවානේ දැන් තාපයේ උපදවන එක හොඳ ලක්ෂණයක් වෙන්න බෑනේ. පරිගණක කරන හීටරයක් විදිහට පාවිච්චි කරන්නේ නැහැනේ. ඒතොර ඒක නරක දෙයක්. තාප ජනනය අඩු වෙනවා එන්නේ. මිල අධික වෙන එකත් හොඳ ලක්ෂණයක් නෙමෙයි. මිල අඩු වෙන්නත් ඕනේ. දැන් අපි හිතනවා හොඳ කම්පියුටරයක් ටිකක් මිල වැඩි වෙන එකනේ හොඳ කියලා. එහෙම නෙමෙයි මේ කියන්නේ. මිල එන්නේ ඒ නිෂ්පාදන පිරිවැය අධිකයි නම් තීරණ මුකුත් නැහැ. විශාල වෙනවට අපි කැමතිත් නැහැ. ඕනකට වඩා විශාල වෙනවට. ප්‍රමාණයට විශාල වුණාම ඇති ඉස්සර පරිගණක බිල්ඩින් එකක් විතර ලොකු වෙන්නේ. වේගය අඩු වෙලා වැඩකුත් නැහැ. වේගය වැඩි වෙන්න ඕනේ. මේක තමයි හොඳ ලක්ෂණ. වේගය කියන්නේ කාර්යක්ෂමතාවය. මේක වැඩ කරන කාර්යක්ෂමතාවය. එතකොට ඔය වගේ මේ කියන මූලික ලක්ෂණ හැම එකටම එන්න එන්න දියුණු වෙනවා. ඉතින් ඒක එන්න ලක්ෂණ අඩු වෙනවා. මේ වාහිතා කළ මුදුකාංග ගැන නම් එච්චර මතක තියාගන්න ඕනේ නැහැ. මම අර වගුවත් එක්ක වලට කීපයක් කතා කළා. මතක නැත්නම් ඒක රෙකෝඩින් දාලා ඇති සමහර විට නැවත බලන්න. ගොඩක් තියෙන හින්දා මම ටිකක් වේගෙන් යන්නේ නැහැ. නැත්නම් ඉවර කරන්න හම්බෙන්නේ නැහැ. ඊළඟ දවසේ කරන්න පේපර් එකක් ඔයාලට දාන්නම්. මේ හැගේ ඕනේ. ඊළඟට දෙවන පාඩම පරිගණකයේ විශේෂ ලක්ෂණ 4ක් සඳහන් කරන්න කියලා කියනවා. දෙකක් කෙටියෙන් විස්තර කරන්න කියලා කියනවා. එතකොට අපිට ඕනනම් මේක ඕනම විදිහක ලක්ෂණ හිතලා ගන්න පුළුවන්, කාර්යක්ෂම බව ගන්න පුළුවන්, නිවැරදි බව ගන්න පුළුවන්, වෙහෙස නොවීම ගන්න පුළුවන්, බුද්ධිමත් නොවීම ගන්න පුළුවන්. මොකද දැන් පැරණි පරිගණකයට කතා කරලා දේවා බුද්ධිමත් නැහැනේ. ඒ වගේ කාරණා හිතන්න පුළුවන්. දෙකක් කෙටියෙන් විස්තර කරන්න කොහොමද තෝරගන්න දෙකක් කියන්නේ. අපි මෙතන බලමු. පරිගණක වර්ගීකරණය කරන ප්‍රධාන ක්‍රම දෙකක් ගැන මේක කියලා තියෙනවා. එක තමයි ප්‍රමාණය අනුව වර්ග කරනවා අපි පරිගණක අනුව ප්‍රමාණය අනුව වර්ග කරනවා. අනික තාක්ෂණය අනුව වර්ග කරනවා. වර්ගීකරණය ප්‍රමාණය අනුවයි තාක්ෂණය අනුවයි. ඒක තමයි හිස්තෙන් තියලා තියෙන්නේ නේද? ඒතර ප්‍රමාණය අනුව වර්ග කරද්දී සුපිරි මහා මධ්‍ය සුද්‍ර කියලා වර්ග කරනවා. සුපිරි කියන ලොකු පරිගණක ඉතා ඉහළ කාර්යක්ෂමතාවයක් තියෙනවා. එන්න අඩු වෙනවා. සුද්‍ර කියලා කියන්නේ අපි පාවිච්චි කරන චූටි කම්පියුටර්ස්, මොබයිල් ෆෝන්, ඩෙස්ක්ටොප්, ලැප්ටොප් කියන වර්ගයේ ඒවා. අනිත් ඒවා ඒ අතර තියෙන්නේ නැවත බලා ගන්න අමතක කරනවා. ඒ ප්‍රමාණය අනුව වර්ග කිරීම. ඊළඟට තියෙනවා නිර්මාණ කරන තාක්ෂණය අනුව වර්ග කරන එක. තාක්ෂණය අනුව වර්ග කිරීම කියන එක තවදුරටත් වර්ග කරනවා. තාක්ෂණය කළා අංකිත ප්‍රතිසම කියන එකයි ඊට පස්සේ දෙමුහුම් කියන එකයි. අංකිත ප්‍රතිසම සහ දෙමුහුම් කියලා වර්ග කරනවා. අනිත් ඡේදයක් තියෙන හිස්තැන් පුරවන්න. අරවන්න අපි ඒක බලාගෙන යන්. ඉහෙට සටහන අනුව දත්තහ උපදේශ අපිට මේක සටහනක් දීලා තියෙනවා මෙතන. මේක නෑ වැරදිලා පොඩ්ඩක් මාරු වෙලා තියෙන්නේ. පරිගණක පද්ධතියක සැකසුම එක මේක පෙන්නලා නෑනේ. දත්ත සහ උපදේශ ආදාන උපාංග වල ඉඳලා ප්‍රධාන මතකයේ වෙත ලබා දෙනවා. එම දත්ත හා උපදේශ සැකසීම සඳහා සකසනේ වෙත යොමු කරයි. එසේ සැකසූ දත්ත හා උපදේශ තොරතුරු ලෙස නැවත ප්‍රධාන මතකයේ වෙත යොමු කෙරේ. ඉන්පසු එම තොරතුරු ප්‍රතිදාන උපාංග මගින් ප්‍රතිදානය කෙරේ. එම තොරතුරු තැන්පත් කිරීමට අවශ්‍ය නම් ද්විතීක මතකයේ
ප්‍රාථමික මතකයේ සිට ද්විතීක මතකයේ වෙත යොමු කෙරේ. ද්විතීක මතකයේ තොරතුරු ලබා ගැනීමට අවශ්‍ය වූ විට නැවත ප්‍රාථමික මතකය හරහා ප්‍රතිදානය වේ. හැමතිස්සෙම මේ අර මේ ඩයග්‍රෑම් එක වැඩ කරන හැටි විස්තර කරන්න දීලා තියෙන හිස්තැන් පුරවන්න. හරිද? එහෙම එකක් ලියා ගන්න පුළුවන් වෙන්න ඕනේ. අපි තව වෙන ප්‍රශ්නකට යමු පොඩ්ඩක්. මේක ඒ වගේම තමයි සුපිරි මහාස. මම බහුවර්ණ ප්‍රශ්න තුනක් දෙනවා. මට මේ බහුවර්ණ කීතක්ෂලා විදිහට තිබ්බ එක. මෙන්න මේ බහුවර්ණ ප්‍රශ්න තුනට උත්තර 3 එවන්න ඕනේ. සර් ඔව් කියන්න. සර් කින්ද මේ කැඩි කැඩි අලුත් වෙනවා මේ රෙකෝඩ් එක දානවා මගෙත් මේ පොඩි අවුලක් තියෙනවා. මම දැන් පොඩ්ඩක් බලන්න යන්න නැත්නම් ඒක තමයි. මොකද්ද කියලා මේ මගේ බෑන්ඩ්විඩ්ත් එක අඩුවකුත් වෙනස මට ඒක නෙමෙයි දන්නේ නැහැ. ඔයාගේ වෙන්නේ නැති ගැටලුව රෙකෝඩ් කරලා තියෙන්නේ කොහොමද? මම බලන්න. මේකට මට උත්තර හොයන්න මේ කියන්නේ. මේකට උත්තර chat එකට දැම්මද? දත්තා තොරතුරු සම්බන්ධයෙන් පහත සඳහන් ප්‍රකාශ අතුරින් නිවැරදි ප්‍රකාශය කුමක්ද කියලා අහලා තිනවා. ප්‍රකාශ වගේක් දීලා මොකද්ද නිවැරදි ප්‍රකාශය කියලා. තොරතුරු සකස් කර දත්ත ලබාගත හැකිය. තොරතුරු සකස් කළ දත්ත ලබා ගන්න පුළුවන් කියන කතාවක් අපි අහලා නැහැනේ. දත්ත මගින් ඵලදායී තීරණවලට එළඹිය හැකිය. දත්ත මගින් ඵලදායී තීරණවලට එළඹෙන්නත් බෑ. තොරතුරුක වටිනාකම කාලය සමග වැඩි වේ. එහෙම වෙන්නේ නැහැ. තොරතුරු වටිනාකම අඩු වෙනවා නේද? පූර්ණ නිර්වාද්‍ය අදාළ හා කාලීන තොරතුරු ලබා ගත හැකි සැකසූ දත්ත මගින්. ඒ කියන්නේ තොරතුරු නිපුතේ මේ කියන සැකසූ දත්ත කියන්නේ
තොර පූර්ණ නිරවද්‍ය හා කාලීන තොරතුරු ගන්න පුළුවන්. අන්තිම උත්තරේ විතරයි අපිට පිළිගන්න පුළුවන්. තොරතුරු දත් වලින් සකස් වෙන්නේ නැහැ. එහෙනම් පළවෙනි මේ දීලා තියෙන දෙවෙනි එකට 4 උත්තරේ නේද? කාලේ මේ පේපර් එක කරලා හිටියනම් හොඳයි මීට වඩානේ. දත් හා තොරතුරු පිළිබඳව ප්‍රකාශයන් සලකා බලන්න. ඒකේ ABC කියලා තුනක් දීලා තියෙනවා. අමුද්‍රව්‍ය මට්ටමේ පවත්නා දෑ දත්ත ලෙස සලකනු ලබයි. අමුද්‍රව්‍ය මට්ටමේ පවතිනවා තමයි දත්ත කියලා කියන්නේ. සැකසුම් නොකළ දත්ත තොරතුරු ලෙස හඳුන්වනු ලබයි. එහෙම කියලා එකක් තියෙනවා. ඊළඟට තීරණ ගැනීමේදී සැකසූ දත්ත වලට වඩා සැකසුම් නොකළ දත්ත වැදගත් වේ. මොකක්ද මේ වෙන්නේ? ස්ටේබල් කියලා වැටුණා. පොඩ්ඩක් ඉන්න. මොකක් හරි වුණා. ඔබේ කාගාවද හොස්ට් එක තියෙන්නේ? නැනසරේ සගාව නේද? රයිටර්ස් ඉන්නවද? ඔව් සර්. මගේ මේ පොඩ්ඩක් කනෙක්ෂන් ප්‍රශ්නයක් තියෙනවා. සර් කන්ස්ටේබල් ද අන්ස්ටේබල් වැටෙනවා කිව්වම. පොඩක් සර් මේ දවස්වල වයිප් මේ ප්‍රශ්නයක් තියෙනවා කනෙක්ටිවිටි වල. මේ මර්දගම වලටත් ඒක එනවා මේ වයිබ් එක විතරයි පොඩ්ඩක් කරොත් දීලා තියෙන්නේ. මේක මේ රවුටර් රීස්ටාර්ට් කරා නම් හරියන්නත් පුළුවන්. මට දැන් ඕෆ් කරන්නත් බෑනේ. මේ සමහර වෙලාවට එකපාරම ඕන් කරාට හරියට මම වොච් එකේ හිටියේ මම අනිත් ක්ලාස් එකේ හිටියේ ප්‍රශ්නයක් නැහැ මේ දැම්ම හොස්ට් එක. හරි. හරි සර්. හරි. අපි ඊට පස්සේ මේක කතා කළාද? මේක කතා රෙඩිනේ. අමුද්‍රව්‍ය විස පවතින දේ දත්ත ලෙස සලකුණු ලබයි කියලා කියන්න පුළුවන්. අමුද්‍රව්‍ය විදිහට පවතින දත්ත තමයිනේ. සැකසුම් නොකළ දත්ත තොරතුරු ලෙස හඳුන්වන්නේ. සකස් කළාට පස්සේ තමයි තොරතුරු වෙන්න පුළුවන්. එතකොට A හරි B වැරදි. තීරණ ගැනීමේදී සැකසූ දත්ත වලට වඩා සැකසුම් නොකළ දත්ත වැදගත් වේ. තීරණ ගත්තේ සැකසූ දත්ත වලට නෑ. තීරණ ගත්තේ අපි සැකසූ දත්ත වැදගත්. ඒ පමණයි නිවැරදි වෙන්නේ නේද? ඒ පමණයි නිවැරදි වෙන්නේ. ඉතින් මේ වගේ තමයි ප්‍රශ්නේ එන්නේ තෝරන්නේ. ඊ රාජ්‍ය සම්බන්ධතාවයක් ලෙස පාත් සඳහන් අවස්ථා අතරින් නිවැරදි අවස්ථාව කුමක්ද කියලා අහලා තිනවා. ඊ රාජ්‍ය සම්බන්ධතාව අතරින් ශ්‍රී ලංකා විදුලි වල මණ්ඩලයට ගොස් විදුලි බිල ගෙවීම. ගිහිල්ලා විදුලි බිල ගෙවන එක අපි රජය එකක් කියලා ගත්තට ඒක කොහොමද මොකක් හරි කම්පැනියක් හරි මොකක් හරි කමන්නේ ගිහිල්ලා විදුලි බිල ගෙවනවා කියන්නේ ඉතින් ඒක ඊ සම්බන්ධතාවයක් නැහැනේ. ගියා කරානේ නේද? ඊළඟට ශ්‍රී ලංකා තේ වෙළඳපොලින් තේ මිලට ගැනීම. ශ්‍රී ලංකා තේ වෙළඳපොලින් තේ මිලට ගැනීම. රාජ්‍ය සම්බන්ධතාවලට ටෙලිස්කෝප් ආයතනයකින් දුරකථන බිල්පත ගෙවීම. අන්තර්ජාලය මගින් ගැසට් පත්‍ර කියවීම. අපිට මෙතනදී පිළිගන්න පුළුවන් මේ ගැසට් පත්‍ර රජයෙන් නිකුත් කරන්නේ නේද? ඒතකොට මෙතනදී පිළිගන්න පුළුවන් එකම සාධකයේ විදිහට අපිට ගන්න වෙන්නේ අන්තර්ජාලය කියව ඊ තාක්ෂණයක්. එතකොට එතනින් ගැසට් පත්‍ර කියවීම. අනිත් ඒවට වඩා මේක තමයි ඊ රාජ්‍ය සම්බන්ධතා සම්බන්ධව ගන්න වෙන උත්තරේ තියෙන්නේ නේ. මේ වගේ තමයි තොරතුරු තාක්ෂණයෙන් ප්‍රශ්න අහද්දි මේක මේ හිස්තැන් තියෙන ප්‍රශ්න ටිකක් නේ දීලා තියෙන්නේ.
මම මේ පේපර එකක් ඔයාලට එවන්න. අපි ඉස්සල්ලා පේපර එකක් කරමු. කරලා ඊළඟට ඒක සාකච්ඡා කරාම තමයි මේක වැඩිපුර හොඳ. එතකොට ඔයාලා උත්තර ලියලා තියෙනවානේ. දැන් මම මේක කරන් යද්දී ඔයාලට කම්මැලි මේ වැඩේ නේද? මට ටිකක් තේරෙනවා. ඔයාලගේ රියැක්ෂන් එක කළා ඔහෙ බලාගෙන ඉන්නවා කියලා. ඔයාලා ලියලත් නැහැනේ මේක හිතන්නෙත් නැහැ. ප්‍රශ්න අහකට උත්තර දෙන්න නැති හින්දා මාත් කරගෙන යනවා. ටිකක් ප්‍රායෝගික නෑ වැඩේ එහෙම යද්දී. මේ පේපර්ස් කීපයක්ම තියෙනවා. මේ හුඟක් ඒවා සමහරව මම හදාපුවත් නෙවෙයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් විවිධ අයගේ අදහස් අනුව හදපු පේපර් වලට උත්තර ලියලා අපි ඒවා සාකච්ඡා කරාම එතකොට හිතා ගන්න පුළුවන් කොයිතරම් දුරට පුළුවන්ද කියලා නේද? මම ඒ ටිකත් එක්කලා මාරු කරන්නම් මේ ඔයාලට බලන්න. මේ ටිකට උත්තර ලියලා තියාගන්න මේ ළඟ. ඊට පස්සේ ගැටලු වෙන තැන් අපිට පුළුවන් සාකච්ඡා කරන්න ඔයාලගේ උත්තරත් එක්කලා බලලා. මේක හොඳයි කියලා හිතනවා. මොකද ඔයාලගේ ප්‍රතිචාර එන විදිහ එක්කලා හරි. මම විශේෂ අවස්ථා කීපයක් විතරක් ඔන්න සාකච්ඡා කරනවා. මෙහෙම මේ ටිකේ තියෙන හිස්ටන් ටික ඔක්කොම කතා කරන්නේ නැතුව. මට ඉස්සල්ලාම ඒ කියන්නේ මම තීරණය කරපු ඒවා ටිකක් තියෙනවා ගේට්ස් වලයි, නම්බර් සිස්ටම් වලයි මෙන්න මේ ටික කරනවා කියලා. මට ඊට කලින් ඔයාලට තියෙන ගැටලුව අහන්නකෝ මේ. දැන් මේ දවස්වල වැඩිපුර මතක් කර ගන්න ඕනේ ඒවා සහ පරණ අමතක වෙලා තියෙනවා කියලා හිතන ඒවා. එහෙම ඒවා නැද්ද? මගේ ස්ක්‍රීන් එක තාම හරි කියන්නේ නැහැ වලට. මේ පෝට්ස් එහෙම ඔක්කොම මතකයි නේද?